අයිබෝවන් ළමයි මම අද හිතුවා පළවෙනි පාඩම් පටන් ගන්න 10 ශ්‍රේණියේ මොකද්ද පාඩම? පරිමිතිය. තල රූප වල පරිමිතිය තමයි මුලින්ම ඕගලන්ට තියෙන්නේ. එතකොට මොකද්ද මේ තල රූප වල පරිමිතිය කියලා කියන්නේ? පරිමිතිය කියන්නේ වටේ දිග ප්‍රමාණය. ඕගොල්ලෝ කලිනුත් මේක ඉගෙනගෙන තියෙනවා. එතකොට ඍජු කෝණාශ්‍රය, සමචතුරාශ්‍රය, වෘත්තය, ඒ වගේම මොකද්ද? ත්‍රිකෝණය. මේ වගේ පරිමිතිය හොයන්න ඔයාලා දන්නවා. ඒ වගේම අපි මතක් කරගමු ආයේ ඒ වගේම මේකේ විශේෂ පාඩමක් විශේෂ අලුත් දෙයක් තියෙනවා. ඒ තමයි කේන්ද්‍රික ඛණ්ඩවල ඡාප දිග හොයන්න, පරිමිතිය හොයන්න මේ වගේ දේවල් ඉගෙන ගන්න ඕනේ. එහෙනම් අපි පාඩම් පටන් ගමු. ඒ වගේම මාව subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. හරි අපි පටන් ගමු. ඍජු කෝණාශ්‍රය මේකේ පරිමිතිය කොහොමද හොයන්නේ? දිග වැඩි කිරීම පළඩ. සමචතුරාශ්‍රය කොහොමද මේකේ පරිමිතිය හොයන්නේ? පැති හතරම සමාන හින්දා ඒ පැත්තක දිගේ නම් ඒ වගේ හතරයි ඒ. මේ ත්‍රිකෝණය කොහොමද වටේ දිග හොයන්නේ? වටේ දිග තමයි පරිමිතිය කියන්නේ. එතකොට පැත්තක දිග ඒ පැති 3යි ඒ ධන ඒ 3යි ඒ. මේ තියෙන වෘත්තයක් මේකේ අරය r. එතකොට මේක සූත්‍රය මතක තියාගන්න ඕන ඔයාලා 2πr 5 කියන්නේ 22 බෙදීම 7 මේ සූත්‍රයට ආදේශ කරලා තමයි අපි අගයන් හොයන්න ඕනේ. r කියන්නේ rට දාන්න ඕනේ අරය. අපි දැන් කේන්ද්‍රික ඛණ්ඩ ගැන තමයි ඉගෙන ගන්න හදන්නේ. මේ ඇඳලා තියෙන මොකද්ද? වෘත්තයක්. වෘත්තයේ හරි මැදට අපි කියනවා කේන්ද්‍රය කියලා. ඒක තමයි මම O කියලා මාක් කරලා තියෙන්නේ. එතකොට R කියන්නේ මොකද්ද? R කියන්නේ අරය. ඒ කියන්නේ කේන්ද්‍රයේ ඉඳන් පරිධියට අඳින ලද සරල රේඛාවක් අපි අරය කියලා කියනවා. අරයන් දෙකක එකතුවක් විස්කම්භය කියලා කියනවා. හරිද? එතකොට මම සුදු පාට ඊතලයක් දාලා තියෙනෝනේ. ඒ වටේ දිග තමයි අපි පරිධිය කියලා කියන්නේ. පරිධිය සමාන වෙනවා වෘත්තයක පරිමිතියටත්. හරිද? ඒ කියන්නේ 2πr වලට. එතකොට ඒක හරි. දැන් මොකද්ද වෘත්ත ඛණ්ඩයක් කියන්නේ? ඒ වගේම ඡාපයක් කියන්නේ. ඡාපයක් කියන්නේ හරි. අපි ඉස්සෙල්ලාම කේන්ද්‍රික ඛණ්ඩයක් කියන්නේ මොකද්ද බලමුකෝ. කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා කියන්නේ මොකද්ද? වෘත්තයක් ගත්තොත් අරයන් දෙකකින් සහ ඡාප කොටසකින් වට වෙලා තියෙන ප්‍රදේශයේ කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා හඳුන්වනවා. ඒ කියන්නේ මම මේ රවුමට සුදු පාටින් ඊතලයක් දාලා තියෙනව නේද? ඒක තමයි ඡාප කොටස වෙන්නේ. අරයන් දෙකක් තියෙනවා. මම මේ ත්‍රිකෝණයක් වගේ ඇඳලා තියෙන්නේ. අන්න ඒ කොටස තමයි කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා කියන්නේ. මොකද්ද? අරයන් දෙකකින් සහ පරිධියේ කොටසක්. ඒ කියන්නේ ඡාප කොටසකින් වට වෙලා තියෙන ප්‍රදේශය තමයි අපි කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා කියන්නේ. ඒක මම අඳුරු කරලා පෙන්නන්නම්. මේ මම පාට කරපු කොටසට තමයි කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා කියන්නේ. එතකොට මම රතු පාටින් ඊතලයක් දාලා තියෙනවනේ. ඒක තමයි කේන්ද්‍රික කෝණය කියලා කියන්නේ. ඒ කියන්නේ අරයන් දෙකකින් හා ඡාප කොටසකින් වට වෙලා තියෙන ප්‍රදේශයේ කේන්ද්‍රික ඛණ්ඩය කියනවා. එතකොට ඒ උලක් වගේ තියෙන කොටස තියෙනවනේ. එතන හැදෙන කෝණයට අපි කියනවා කේන්ද්‍රික කෝණය කියලා. එතකොට වෘත්තයක් ගත්තොත් සම්පූර්ණ වෘත්තයේ කෝණය කීයද? 360යි. අංශක 360ක් තමයි වෘත්තයේ කේන්ද්‍රය වටා තියෙන කෝණය. ඒක මතක තියාගන්න. මේකේ ඒ බලන්නකෝ. මේකේ වෘත්තයෙන් හරි භාගයක් පාට කරලා තියෙනවා. හරිද? එතකොට වෘත්තයෙන් හරි භාගයක් කියන්නේ කොච්චරක්ද? කෝණය ගත්තොත් සම්පූර්ණ කෝණය 360යි. භාගයක් කියන්නේ එතකොට 360න් භාගය කියන්නේ 180යි. හරිද? එතකොට ඔයාගෙන් මම අහනවා අඳුරු කරලා තියෙන ප්‍රදේශය මුළු වෘත්තයෙන් භාගයක් ලෙස ලියන්න කියලා. එතකොට කොහොමද ලියන්නේ? එතකොට මුළු කෝණය 360යිනේ. 360න් 180ක් පාට කරලා. එතකොට 360යි අංශක උඩින් 180යි අංශක කියලා එනවා. ඒ ටික සුළු කරාම එන්නේ භාගයයි කියලා. හරිද? ඇත්තනේ මේ වෘත්තයෙන් භාගයක් තමයි පාට කරලා තියෙන්නේ. ඊළඟ බලන්නකෝ. ඊළඟ මොකද තියෙන්නේ? හරියටම පාට කරලා තියෙන වෘත්තයෙන් ඔයාලට දැක්ක ගමන් පේනවා 4න් එකක් කියලා. ඒ කියන්නේ වෘත්තය සමාන කොටස් 4කට බෙදුවොත්
ඒකෙන් එකක් නේද මේ පාට කරලා තියෙන්නේ. හරිද? එතකොට කෝණයක් විදිහට ගන්නකො. අංශක 360යි මුළු කෝණය 364න් බෙදුවාම අපිට එනවා 90ක්. මේකෙන් මේ අඳුරු කරලා මේක මාක් කරලාම තියෙනවා අංශක 90ක්. එහෙම නේද? එතකොට මේකේ අඳුරු කරලා තියෙන ප්‍රදේශය මුළු වෘත්තයෙන් භාගයක් විදිහට આવුවොත් කොහොමද ලියන්නේ? අංශක 90 බෙදීම 360. එතකොට ඒක සුළු කරාම එනවා 4න් 1යි කියලා. මේක අපි ආදේශ කරමු කේන්ද්‍රය කියන ඡාප කොටස කියන එකට. ඡාප කොටසට. පළවෙනි ගේ ගත්තොත් වෘත්තයේ වටේ දිග විතරක් බලන්නකෝ. වටේ දිගෙන් හරි භාගයක් පාට වෙලා. එහෙම නේද? එතකොට ඒක තමයි මේ දෙකින් එක කියලා තියෙන්නේ. අනිත් එකේ වටේ දිග, ඒ කියන්නේ වටේම දිග ගත්තොත් ඒකෙන් 4න් එකක් නේද? ඒ කියන්නේ වට කරලා තියෙන අරයන් දෙකකින්. එතකොට ඒක තමයි මේ 4න් එකයි කියලා තියෙන්නේ. එතකොට ඔය පාට කරලා තියෙනවට මොනවද කියන්නේ? බලන්න ඒකේ අරයන් දෙකකින් සහ ඡාප කොටසෙන් වට වෙලා තියෙනවා. ඒවට අපි මොනවද කියන්නේ? කේන්ද්‍රික ඛණ්ඩ. මේවට තමයි අපි කේන්ද්‍රික ඛණ්ඩ කියලා කියන්නේ. මම මේ රතු පාටෙන් රවුම් කරලා තියෙන්නේ මොකද්ද? ඡාප කොටසේ දිග. එතකොට මේ වෘත්තයේ මුළු දිග, ඒ කියන්නේ පරිධිය සමාන වෙන්නේ 2πr-ට. ඒක වැඩි කළොත් 4න් එකකින් අපිට එනවා මේ ඡාප කොටසේ විතරක් දිග හොයන්න. මේ රූපේ බලන්නකෝ. මේක දැක්කම ඔයාලට හොඳටම පැහැදිලි වෙයි. වෘත්තයේ පරිධිය තියලා තියෙනවා 2πr. එතකොට ඡාප දිග හොයන හැටි තියලා තියෙනවා. වෘත්තයේ පරිධිය වැඩි කරනවා තීටා බෙදීම 360යි. තීටා කියලා දාලා තියෙන්නේ මොකද්ද? කේන්ද්‍රික ඛණ්ඩයේ තියෙන අර උඩ ඇඳලා තියෙන්නේ. ඒ කෝණය තමයි තීටා කියලා දාලා තියෙන්නේ. එතකොට මේ සූත්‍රයෙන් අපිට අර රවුමක් වගේ තියෙන කොටස දිග හොයාගන්න. මේ සුදු පාටින් මාක් කරලා තියෙන කොටස දිග තමයි හොයන්න පුළුවන් වෙන්නේ අර දීපු සූත්‍රයෙන්. එතකොට මේ වෘත්ත ඛණ්ඩයේ පරිමිතිය හොයන්නේ කොහොමද? වටේ දිග. මේ රවුම් කොටසේ, කියන්නේ ඡාප කොටස දිග විතරක් මදි. ඒකට එකතු වෙන්න ඕනේ මොකද්ද? මේ අරයන් දෙකත් එකතු වෙන්න ඕනේ. මේක බලන්නකෝ. කේන්ද්‍රික ඛණ්ඩයේ පරිමිතිය සමාන වෙනවා ඡාප දිග එකතු කිරීම, අරය එකතු කිරීම, අරය. මම මේ යට කොටු කරන සූත්‍රය මතක තියාගන්න. පරිමිතිය සමාන වෙන්නේ 2πr වැඩි කිරීම තීටා බෙදීම 360 එකතු කරනවා 2r, ඒ කියන්නේ අරයන් දෙකක්. මේ ටික තමයි ඔයාලා හොඳටම මතක තියාගන්න ඕනේ. මේකේ පාඩමේ ගණන් හදන විදිය ඊළඟ කොටසෙන් ඔයාලට මම දාන්නම්. තේරෙන්නේ නැද්ද දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ගොඩක් ඉක්මනට ගියා. එහෙනම් ඊළඟ කොටසින් හමු.